අයිබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම ආදරෙන් පිළිගන්නවා Babata YouTube channel එකට. අද මම රස පැස්ටා එකක් හදන්න තමයි ලෑස්ති වෙන්නේ. මේ පැස්ටා එකට මම චීස් එකතු කරගන්නේ නැහැ, චිකන් වගේ දේවල් එකතු කරගන්නෙත් නැතුව හරිම රසට හදාගන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් ඔයාලා තාමත් Babata YouTube channel එක subscribe කරලා නැත්නම් අපේ channel එකත් subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා අලුත් videos දාපු ගමන්ම දැනගන්න. මම අරන් තියෙනවා තඹගත්තු පැස්ටා ටිකක්. මම මේ පැස්ටා ටික තඹ ගත්තේ වතුර එකක් රත් වෙන්න තියලා වතුර එක රත් වෙනකොට ලුණු ටිකක් ඒ වගේම තෙල් ටිකක් දාලා පැස්ටා ටික දාලා තමයි තඹගෙන තියෙන්නේ. පැස්ටා ටික බෙරි වෙන්නේ නැති වෙන්න තඹ ගන්න. පැස්ටා එක තැම්බෙන වතුර එකට තෙල් චුට්ටක් දාපුවාම පැස්ටා එකට එකට ඇලෙන්නේ නැතුව මේ විදිහට හොඳට තඹ ගන්නත් පුළුවන්. මේ තියෙන්නේ පැස්ටා තඹගත්තු වතුර. මම අරන් තියෙනවා මෙතන මේස හැඳි 3ක වගේ ප්‍රමාණයක්. පොඩිවට කපාගත්තු ලුණු ටිකක්, ඒ වගේම හිණුවට කපාගත්තු සුදු ලුණු, තක්කාලි ගෙඩියකින් භාගයක් විතර මේ විදිහට පොඩිවට කපලා අරන් තියෙනවා. සෝය සෝස් තේ හැන්දක් විතරත් ඕන වෙනවා. මුලින්ම පෑන් එක රත් වෙන්න තියලා මම එකතු කරගන්නවා තෙල් ටිකක්. තෙල් බටර් මේ දේවල් අපිට දාගන්න පුළුවන්. ඊට පස්සේ හිණුවට කපාගත්තු සුදු ලුණු ටික එකතු කරගෙන හොඳට ටෙම්පරාදු කරගන්නවා සුවඳ එනකල්. සුදු ලුණු ටික මේ විදිහට ටෙම්පරාදු වෙන අතරතුර හිණුවට කපාගත්තු ලුණු ටිකක් දාගන්නවා. ලුණු ටිකත් මේ විදිහට ටෙම්පරාදු කරගෙන දැන් එකතු කරගන්න හීනුවට කපාගත්තු තක්කාලි කෑල්ල. මේ පැස්ටා එකට චූටි සැරගතියක් ගන්න මම මිරිස් කුඩි චුට්ටකුත් දාගන්නවා. මේ හැම දෙයක්ම මේ විදිහට හොඳට ටෙම්පරාදු වෙන අතරතුර මම එකතු කරගන්නවා කලින් අරන් තියාගත්තු පැස්ටා තඹපු වතුර. පැස්ටා තඹගත්තු වතුර ටිකත් එකතු කරගත්තට පස්සේ මේක මේ විදිහටම විනාඩි 3ක් විතර ලිපෙන් තියාගන්න අඩු ගින්දරේ. ඊළඟට මේ ටික මේ වගේ උකු වේගෙන එනකොට මම එකතු කරගන්නවා ෆ්‍රෙෂ් මිල්ක් ටිකක්. ෆ්‍රෙෂ් මිල්ක් ටික එකතු කරගෙන මේක හොඳට උතුරන කල් ලිපෙන් තියාගන්න. ඊළඟට මේ විදිහට කිරි ටික හොඳට උතුරගෙන එනකොට තඹගත්තු පැස්ටා ටික දාලා හොඳට කලවම් කරගන්න. ඒ වගේම මේ වෙලාවේදී සෝය සෝස් තේ හැන්දකුත් දාගන්න. දැන් ඔයාලට පුළුවන් මේකේ රස බලලා ලුණු චුට්ටක් එකතු කරගන්න. මොකද අපි අර පැස්ටා තඹපු වතුර එකෙත් ලුණු රස තියෙනවා. ඒ වගේම තඹගත්තු පැස්ටා වලත් ලුණු රස තියෙන නිසා ඒ දේවල් බලලා අවශ්‍ය නම් විතරක් ලුණු චුට්ටක් දාගන්න. අපි එකතු කරගත්තු කිරි ටික හිඳිලා අවශ්‍ය ප්‍රමාණයට පැස්ටා එක ක්‍රීමි ගතියට ආවහම ඔයගලන්ට පුළුවන් ලිප ඔෆ් කරගන්න. අවසානයේදී මම එකතු කරගන්නවා හීනුවට කපාගත්තු ලීක්ස් කොළ ටිකකුත්. මේ තියෙන්නේ මේ විදිහට හදාගත්තු රස පැස්ටා එක. මේක හුඟක් රසයි. අපි මේකට චීස් එකතු කරගත්තේ නැති උනාට රසයේ කිසිම අඩුවක් නැහැ. හුඟක් හොඳ රසකට තියෙනවා. ඒ වගේම මස් මාළු චිකන් මේ මුකුත් නැතුව හදාගත්තට හරිම රසට පැස්ටා එක තියෙනවා. මේ විදිහට හදාගත්තු පැස්ටා එකක් ඕගොල්ලන්ට අවුරුද්දට වැඩි බබාලට ඒගොල්ලන්ගේ ඕනම ප්‍රධාන වේලකට දෙන්න පුළුවන්. ලන්ච් බොක්ස් එකටත් හදලා දෙන්න ඔයාලට පුළුවන්. එහෙනම් ඔයගොල්ලොත් හදලා බලන්න. හරිම ලේසි. හුඟක් රසයි. අපි අලුත් වීඩියෝ එකදී දවසක හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.